Flexbox series එකේ අද අලුත්ම එපිසෝඩ් එක අපි කතා කරන්නේ align self කියන එක ගැන. අයමෝන් මගේ front end යාළුවෝ හැමෝටම ඔබ මේක තුල සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා bell notification එකත් ඔබලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ align self කියන property එක ගැන. මොකක්ද CSS rule එකකින් කියන්නේ align self. Flexbox එකේ තියෙන තවත් වටිනාම කියන item එකක් තමයි ඒක. හරි. අපි යමු කෙලිම demo එකට. හරි. මෙතන තියෙනවා HTML page එකේ output එකක් 1 to 7 boxes 7ක් තියෙනවා. මේ 7ට මම HTML ලියලා තියෙනවා මේ විදිහට wrapper div එකක් තියෙනවා, flexible box එකක් තියෙනවා, paragraph 7ක් තියෙනවා. මෙතන child elements flexible box කියන parent තමයි මම display flex එක දාලා තියෙන්නේ. board එකක් තියෙනවා 4 pixels මේ solid purple color එකකින්. ඊට පස්සේ මේ 1 to 7 මේ ඔක්කොම background colors දීලා තියෙනවා. ඒක එහෙමයි. හරි. ඊට පස්සේ ඕක තමයි CSS rules ටික ලියලා තියෙන්නේ. හරි. දැන් අපි එහෙනම් පළවෙනි වැඩේට පටන් ගමු. align self කියන එකේ තේරුම දැන් ඔයගලන්ට මතකයි නේද? align items කියලා ಜಾති කීපයක් අපි කතා කරා. align items කියන්නේ මොනවද? flex start, flex end, center, stretch ඔය වගේ ඒවා ගැන. ඒ හැම එකක් ගැනම මම වීඩියෝ කරලා තියෙනවා flex layout, flexbox container එක ගැන. ඔයගලන්ට ඒකත් බලන්න පුළුවන්. හොඳයි. එතකොට ඔය දේවල් අපිට කරන්න පුළුවන් කෙලින්ම එකපාර container එක අල්ලලා දැන් මේ කරන්නේ align self කියන්නේ තනිවම මම දන්නවා නම් දැන් parent කෙනෙක් ඉන්නවා, එයාට ඉන්නවා child elements 7ක් විතර. දැන් මේ example එක ගමු. මේ 7ට මට පළවෙනි එක්කෙනාට align එක්කෙනා මේ item එක්කෙනා වෙන්න ඕනේ flex start. ඊළඟට දෙවෙනි එක්කෙනා flex end. අන්න ඔය වගේ දේවල් කරන්න. එකපාරට 7 දෙනාටම එකම දේ වෙන්නේ නැතෝ මට තනි පුද්ගලයා වෙනම ගන්න ඕන නම් ඒකට තමයි align self පාවිච්චි කරන්නේ. පොඩක් කන්ෆියුස් වගේද? හරි. අපි යමු ඩෙමෝ එකට. මේකයි කරන්න යන්නේ. හරි. දැන් අපි මුලින්ම මේක වැඩ කරන්න නම් අපිට මේකට height එකක් අනිවාර්යෙන් වෙන්න ඕනේ. එතකොට මම මේකට 450ක pixel value එකක් දෙන්නම්. refresh කරාම හරියටම හරි. දැන් මේ 1 කියන class එක තියෙනවානේ. මම මේ 1 කියන class එකට මම දෙන්නම් මොකද්ද දෙන්නේ එකට? align self. ඒකට දෙමු flex start කියන එක. දැන් මතකයිනේ ඉස්සර අපි align items flex start කිව්වම 7 දෙනාටම එකපාර සෙට් වුණානේ. දැන් මේක පළවෙනි එක්කෙනාට විතරයි. හරිද? දැන් ඒක එහෙමයි. දැන් ඒ තමයි flex start පළවෙනි එක. දෙවෙනි එක්කෙනාට මම කියනවා මොකක්ද ඔයගොල්ලෝ හිතන්නේ මම කාටද මොනවද දෙයිද? end. හරියට. flex end. ඒක දුන්නාම මොකද වෙන්නේ? ඒක කෙලින්ම මෙතනට ඇලුනා. ඊළඟ එක්කෙනා. ලේසිම එක්කෙනා. මොකද්ද? center කියලා දෙනවා. හරිද? ඔය විදිහට වුණා. center. දැන් මම ඉතුරු ටිකට මම පොඩි වැඩක් කරන්නයි යන්නේ. දැන් ඊළඟට මට තියෙනවා නේද align self මේ stretch කියලා එකක්. stretch කියලා මම මේක refresh කරොත් ඒක stretch වෙලා තියෙනවා. දැන් 5යි 6යි 7යි මේ ටික හරි. දැන් 5යි 6යි 7යි ගමුකෝ. මේ ටිකත් ඇත්තටම ස්ට්‍රෙච්මද? දැන් මම මේක ස්ට්‍රෙච් කියලා ලිව්ව නිසා ස්ට්‍රෙච් උනානේ 4 එක. දැන් ස්ට්‍රෙච් නෙමෙයි. හැබැයි මම 5යි 6යි 4 මම ස්ට්‍රෙච් ලිව්වේ නෑනේ. ඒතර කොහොමද එයා ස්ට්‍රෙච් වෙලා ඉන්නේ? හිතන්න පුළුවන් මේ විදිහට නේද? ඒක වෙන්නේ එයා බලාගෙන ඉන්නවා එයාගේ parent දිහා. parent always stretch. ඒ නිසා තමයි මේවත් ස්ට්‍රෙච් වෙලා තියෙන්නේ children element ටික. හිතන්න මේගොල්ලන්ගේ parent. දැන් parent කියන්නේ මේ flexible box එකනේ. මෙයාට align items stretch කියලා දෙනවා. මම මේක refresh කරනවා. හරිද? පළවෙනි තුන් දෙනා හැමම තියෙනවා. හැබැයි මේ ටික එහෙමමනේ. හිතන්න මම මෙයාට flex end කියලා දෙනවා. flex end කියලා මම refresh කරනවා. බලන්න මොකද වුනේ? හැමතිස්සෙම children element බලාගෙන ඉන්නේ ඒගොල්ලන්ගේ parent දිහා. ඒගොල්ලන්ගේ parent හැදින ආකාරයට තමයි ඒගොල්ලන් children උත් හැදෙන්නේ. ඔන්න ඕක තමයි මේකට කියන්න පුළුවන් සරලම උදාහරණය. ඒ කියන්නේ flex වෙච්ච container එක parent ගේ flex item, ඒ කියන්නේ align items අනුව ඒගොල්ලන්ගේ child elements ටික ඒ විදිහට හදා ගන්නවා.
දැන් නැත්නම් අපිට හැමතිස්සෙම හිතනවානේ දැන් ස්ට්‍රෙච් නේ හැමතිස්සෙම වෙන්නේ. දැන් මම ස්ට්‍රෙච් නිකම්ම දුන්නා. දැන් උදාහරණ මම 4 වෙනි කෙනාට ස්ට්‍රෙච් නේ දුන්නේ. ඒතර 5යි 6යි 7ටත් මම මුකුත්ම දුන්නෙත් නැහැ. හැබැයි ඒ කෙනා ස්ට්‍රෙච් වෙලා. නේ? එයා ස්ට්‍රෙච් උනේ කොහොමද නිකම්ම? තේරුණාද? ඒක ස්ට්‍රෙච් උනේ parent stretch නිසා by default. දැන් ඒතර මට මෙයා ස්ට්‍රෙච් කරන්න අමුතුවෙන් ඕනේ නැහැ. දැන් එයාත් දැන් මෙතන මම ස්ට්‍රෙච් ගැලෙව්වහම මේකත් end වෙනවා. ඇයි මෙයා ෆ්ලෙක්ස් එන්ඩ් වෙන්නේ? එයාත් බලන් ඉන්නේ එයාගේ පේරන්ට් දිහා. එයාගේ පේරන්ට් මොනවා වෙලා තියෙන්නේ? ෆ්ලෙක්ස් එන්ඩ් කෙනෙක් වෙලා. ෆ්ලෙක්ස් එන්ඩ් කෙනෙක් නම් එයාගේ පේරන්ට් දිහා බලලා තමයි එයාගේ ළමයි ටික ලස්සන්ට ඒව හදාගන්නේ. ඉතින් ඕක තමයි align self කියන property එක. හරි. එතකොට මේ ගැන තමයි අද අපි කතා කරන්න ලෑස්ති වුණේ Flexbox container එක ඇතුලේ තියෙන CSS rules ගැන. අපි wrap කරන්න කලින් මම කියන්නම් එකම දේ මතක තියාගන්න ඕන Flexbox එකක් හදද්දි flex items අපි stretch කියලා අපි නොලිව්වට ඒක නිකම්ම එහෙම තමයි. ඒක stretchම තමයි. දැන් මේක stretch කියලා කියන්නේ නැහනේ. හැබැයි by default එක stretch. නමුත් මට ඒ children element එකින් එක ලියන්න වුණොත් මට වදන්නනේ අපි හැමතිස්සෙම අපි lines of code අඩු කරන්නනේ හදන්නේ කියලා. අපි එකින් එක flexen කියලා ලියන්න උකට මම නැති වුණා. මම පළවෙනි දෙන්න විතරයි flex start to end වෙන්නේ. අනිත ඔක්කොම end වෙන්න ඕනේ නම් මට ඇත්තටම දැන් බලුවොත් මෙයා වෙන් කරන්න ඕනෙත් නැහැ. මෙයාත් by default එතෝනේ start to end විතරයි මට ඕන කරේ. අනිත ඔක්කොම එහෙමයි. දැන් මම මේක refresh කරොත් කිසි වෙනසක් නැහැ. මොකද එයා හැමතිස්සෙම බලාගෙන ඉන්නේ එයාගේ parent දිහා. එතකොට මට lines of code අඩු කරගන්න පුළුවන්. මට අත්‍යවශ්‍ය දේ විතරයි මට කරන්න ඕනේ. හරි. ඉතින් ඕක තමයි අද මේ වීඩියෝ එකේ මම ගන්න ආවේ alignself කියන property CSS tool එක ගැන. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න, subscribe කරන්න channel එකට, bell notification එකත් ඔබලා අලුත්ම series එකකින් ආයෙ හම්බෙමු. එහෙනම් හැමදෙනාටම ජය වේවා. cheers අපි ගියා.